බෑග් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි ඉස්සෙල්ලාම අන්බොක්ස් කරන්න යන්නේ ස්පෙෂල් එඩිෂන් එකක්. මේක Converse Naruto කියන ඇනිමේ සීරීස් එකේ Sasuke කියන කැරක්ටර් ස්පෙෂල් එඩිෂන් එකක් ඒකේ. So let's take a look. So අපි ගාව තියෙනවා what else? Loose book එකක්. මේක Under Armour GS New කියන shoe එක. මේක හුඟක් uncommon sneaker එකක්. මේක Bugatti special edition sneaker එකක්. ඒකේ අප ඇවිල්ලා soft leather එකක් තියෙන්නේ. Then we have the Under Armour flip flops. මේක ඉක්මනටම සාමාන්‍යයෙන් සෙල් වෙනවා. And ඊට පස්සේ ටිකක් වෙලාවට සයිට් එකේ දාන්නේ නෑ හුඟ කාලෙකට. ගන්න නම් දැන් මම පර්චේස් කරගන්න බලන්න. ඊට පස්සේ මේක හොයාගන්න ටිකක් අමාරු වෙනවා ඊට පස්සේ. මේක ඇවිල්ලා French Connection නැත්නම් FCUK කියලා බ්‍රෑන්ඩ් එක අහලා තියෙනවා. මේකේ ටැග් එකක්. මේක Under Armour camo print එක තියෙන ටී-ෂර්ට් එකක්. Gymshark, it's called Power T-shirt. Signature Gymshark oversized T-shirt එක. We have the Legacy shorts. ඒ ඔයගොල්ලන්ටත් ඕන බ්‍රෑන්ඩ් එකක් clothing, shoes, bags, handbags ඕනම දෙයක් order කරගන්න ඕන නම් අපිට DM එකක් හරි WhatsApp එකක් කරන්න. We'll be happy to get it out to you guys. So, see you guys.